Syringe pumps that we use for important main functions. අවුරුදු 7 MP නෑ. උත්තර කියවන්න. ඔය ඉතින් ආ උත්තරයක් ආවේ නේ? ආවා. ආ. අනිවා ඔයාට මොකද ඇහැට උදව්වක් ඕන? දෙකම අන්ත වුණා ආයෙ කරන්න බෑ කියලා. ඔයාට ඕනේ ඇහැට උදව්වක්ද? ඒ කියන්නේ ඇස් රෝහලට එහෙම යවලා? ඒ හරිය ඒ ඔක්කොම කරා. හරියන්නේ හරියන්නේ නෑ. මොනවා හරි ජීවත් වෙන්න ක්‍රමයක්. නෑ දෙන්න. ඔය ඔක්කොම බෙදලා එන්න. අපි කියන්නේ. ජාති ආගම් කුලමල පන්ති පක්ෂ භේද ඔක්කොම පැත්තකට දමලා අපි අවතැන් වුණු ජනතාව, විපතට පත් වුණු ජනතාව සුවපත් කරන්නට, සැපවත් කරන්නට, සෞභාග්‍ය සම්පන්න කරන්නට අපි කටයුතු කරන්නට ඕන. ඒ සඳහා අපි සූදානම්. මේ විදිහටම මේ ආකාරයටම නම් අපේ රටේ ආපදා කළමනාකරණ වැඩපිළිවෙල යන්නේ රටටත් ජනතාවටත් දෙයියන්ගේම පිහිටයි. ආපදා කළමනාකරණ වැඩපිළිවෙලේ ලොකු ප්‍රතිසංස්කරණයක් වෙන්නට ඕන. ලොකු වෙනසක් සිද්ධ වෙන්නට ඕන. ලොකු පරිවර්තනයක් වෙන්නට ඕන. ඒක නවීකරණය වෙන්නට ඕන. ආපදා කළමනාකරණයට අවශ්‍ය සම්පත් ටික ලැබෙන්නට ඕන. මානව සම්පත ලැබෙන්නට ඕන. භෞතික සම්පත ලැබෙන්නට ඕන. එසේ වුණේ නැත්නම් මේ අවස්ථාවේ සිදු වුණා සේම ඉදිරියේදී සිදුවන ආපදාවලදී මේ රජයේ ක්‍රියාත්මක කරන ආපදා කළමනාකරණයෙන් සිද්ධ වෙන්නේ මිනිස් ජීවිත සුරක්ෂා වීම නෙවෙයි, මානව අයිති උල්ලංඝනය කරලා, මූලික අයිති උල්ලංඝනය කරලා මේ රටේ විපතට පත් වුණු ජනතාවට ජන ජීවිත අහිමි වීමයි සිද්ධ වෙන්නේ. ඒ නිසා රජයෙන් ඉල්ලීමක් කරනවා මානව අයිතිය උල්ලංඝනය වෙන අසාර්ථක, කඩා වැටුණු, බිඳ වැටුණු, යල් පැන ගිය මේ ආපදා කළමනාකරණ යාන්ත්‍රණය පැත්තකට වීසි කරලා අලුත් ක්‍රමවේදයක් තුල අපි රටක් හැටියට අලුත් ආපදා කළමනාකරණ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කළ යුතුමයි.